හෙලෝ, අදත් ඉතින් වීඩියෝ එක අරන් ආවා. කොහොමද දැන් කැතයිනේ. ඔය ගහන්න බෑනේ. අපි මේ නම් මේ නැවත හොරගමු. රෙඩි දෙමු. මචල්ලා ගේම් සවුන්ඩ් ඇහෙන්නේ නෑ. මොකද මං කියන එක ඇහෙන්නේ නෑ නේ ඔයගොල්ලන්ට. ඒක හින්දා නිශ්ශබ්දව බලන් ඉන්න. සද්ද වැඩි කරලා අහගෙන ඉන්න. මචං බලමු මොකද මොකද කියලා. නම නම් කියන්න මතක. බැටල් මොකක් කර තමයි. නා නම් බලන්නේ නෑනේ බං අපි. ගත්ත කෙව්වා. කලිනුත් මේක ගෙනාවා. හැබැයි කතා කරේ නෑ. වීව්ස් වැඩි නෑ. ඒක හින්දා මචංලා මම ඒක කපලම දැම්මා. කපලම දැම්මේ නෑ. ගිහින් බලන්න පුළුවන්. එක වීඩියෝ තිබ්බා. ඒක වෛරල් ගිහිල්ලා. මචං ඒකට වීව්ස් 80000 ගාණක්. ඒකට තමයි වැඩිම වීව්ස්. බස් වීඩියෝ එක. තව මොකද්ද ඔයාලට ඕන හොඳ වීඩියෝ එකක්? කෝ කමෙන්ට් එකක් දාලා කියන්නකෝ අනේ. මම දන්නේ නෑනේ. ඔයගොල්ලෝ ඉන්න ඉන්න ගේමක් තමයි මං ගේන්නේ. බලමු. මං හිතන්නේ මං මෙහෙන් යනකොට කයි වගේ. දැන් තවත් මට ප්‍රහාර එල්ල කරනවා. බලමු. මචං පොඩි එකෙක් මේ පව්නේ. තව එකම එක පහර ප්‍රහාරය එල්ල කරන්න ඕන මුට. එතකොට මූ මැරෙනවා. නෑ මැරෙන්නේ නෑ. දැන් මැරුණා. ඌ යනවා පැත්ත පළාතවත් එන්නේ නෑ මගේ. අයියෝ ශාන්ති. මුට ගහලා දාමු අපි. මූ තමයි මගේ කිල් එක. චා. එක කිල් එකක් දාගන්න විදියක් නෑනේ අප්පා. ඒක බලහන්කෝ ඒක. තව කිල් හොයාගෙන යන්නේ අපි. පිස්සුද? මරුන් කන්න වෙනවා. මරුන් කන්න ඕනේ නෑ. මචං ඌත් ඉවර වගේ. ඌ මගේ කිල් එක නෙමෙයි. මං හිතුවේ මගේ කිල් එක කියලා. එක කිල් එකක් නෑ මචං. ඔයගොල්ලන් නෑ සැලෙන්නේ නෑ. එහෙමයි කියලා සැලෙන්න ඕනේ. එහෙම කියලා ඔය අපි සැලෙන්නේ. ඒ කිල් එක නම් මගේ. ඒකන සැලෙන්න හොඳ නෑ. සැලුනොත් තමයි කිල් එන්නේ නැත්තේ මචං. ඊට පස්සේ බරට බර කලියක් අරුන් විතර ඉන්නේ. මචං අපේ කට්ටිය වෙඩින් ගෙදර ඉන්නේ. මචං ඌත් ඉවර කරනවා මම. දැම්ම ගහලා ඉවර කරන්න ඕනේ නැත්තම් කරෝගෙන් කන්න බෑ. මචං පොඩි උන්ගෙන් ටිකක් ලැජ්ජ වෙන්න හොඳ නෑ. මේ ඉන්නේ පොඩි උන්නේ. එහෙමයි කියලා දැන් ගුටි කන්න බලන් ඉන්න ඕනේ. මුන් දෙන්නගෙන් කොහෙද බං මම ගුටි කන්නේ? මම ජාත්‍යන්තර වැඩ බ්‍රෝ. මචං මොකද මං ගහපු ගමන් ගිනි ගන්නේ? ගහලා මැරුණාට පස්සේ නම් මං ගිනි ගන්නවා. ගහන්න ඉස්සෙල්ලා ගිනි ගන්න ඕනේ නේද? එහෙමනේ බං මිසයිල් ගහ. ඕන් ගිනි කරන්න බැරි. චක්ක චුක්ක එවනවනේ. අවුලක් නෑ වැදුනා එකක්. මං ගියේ වැදුන්නේ නෑ කියන්න. කොහොම හරි මේ කිල් එකත් මගේ. ඩින් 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 ඔන්න ඉතින් විනාඩි ගානකින් ඉක්මනින් අපි මේක ඉවර කරා. තව පාරක් ගහමු අපි වෙනම මේ වෙන නැවකින් නෞකාවකින්. නව් නව් මේකෙන් අපි යන්. කාඩකින් ඕකෙන් ගෙව්වෙත් නෑ. ඉස්සරහට ගමන් කරමු අපි. හොඳයි.. නගාටෝ එකක් තියෙනවා. වා වා. වා වා කවුද වා වා? කවුද වා වා? කවුද වා වා? මුද? අමුද? මේකද මම හිතුවේ වෙන එකක්. මම හොර නෑ හිටියේ මේ. මං හිතුවේ වෙන නෑ කියලා. මුසාසි ආව නම් බය වෙන්න තිබ්බා. මූ ආවට බය වෙන්න ඕනේ. මූ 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 මෙයා දෙයියා බු. මුසාසිලා කවුද බං? මේ මුසාසිගෙන් ගුටි කාලා මම ඉන්නේ. ඒක මොකද්ද මේ මට? මුසාසි මුසාසි නෙමෙයි මසාසි ආවත් උන් මස් කරලා තමයි මං යවන්නේ. ඒක වෙන මාව මස් කරයි, ඒක වෙනම කතාවක්. ඒක අනිත් පැත්ත උනේ. ගණන් ගන්න එපා ඉතින්. නැත්නම් දාන් නඩුවක් නේ. චං කවුද බලමු. හරියන්නේ නෑ හරියන්නේ නෑ අපිව මැරෙනවා. වැදි වැදියන් වැදියන් අරූගේ වැදි. වැදුනා. මූ ඉවරයි. චං ඉවර නෑ. තව තියෙනවා. උඹට මුන් මේ පැත්තෙන් එන්නේ ඇයි උඹ මේ පැත්තෙන් ආ මචං? උඹට හයියෙන් යන්න බැරි හින්දා අපි මෙහෙම දා. ටක් ගාලා පලයන් බං උඹලට හයි යන්නත් බැයිද? වෙනම කතා, වෙනම වෙනම ඥාන කතා, ඥාන කතා, කමුද මාන කකා. යමන් ක්ෂණික යමන්. වැඩක් නෑ වැඩක් නෑ දාපු එකෙන් වැඩක් නෑ මචං. වැඩක් නෑ, වැඩක් වෙයි වගේ නේ. වැඩක් වෙයි නෑ. වෙන්නෙම නෑ. යෝ ළඟට ආවම වෙන්නේ. අවුලක් නෑ. මං කියලා සැලෙන්නේ නෑ. චං මූ ගුටි කනවා. හරියන්නේ නෑ. ඒක හරියන්නෙත් නෑ. ඒත් හරියන්නෙම නෑ. දාලා ඉවරයි. හරියන්නේ නෑ. ඌ ගහලා ඉවර. චං දැන් අර විතර ඉන්නේ. තමයි අමාරු වේගෙන් යන එකනේ. එහාට ගියන් ගිතාන්නේ. ඔය එක කිල් එක නැති වුණාට මෙව්ව ගැහුවනේ අර ගහපු ප්‍රමාණය වැඩි. 100 ගානක් ගහලා තියෙනවා. චං බලමු බලමු බලමු. නෑ ඉතින් අපි ඕලන් සැලෙන්න ඕනි. අපි අලුට දාමු. පරයා. මූ මූ පරයා මේ මට ඉන්නේ මට දානවා ඇති ඉන්නේ. මූ පරයා බං මූ පරයා. මූ පරයා. බෝධින් හරවනවද? නෑ නේ. ඉතින් දානෑ. චං වදින්න මට වදියන් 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 මට ඕන්නේ කිලෝමීටර් 7.4ක් ගානකින් ඉන්නේ. ඉතින් වදීද? ගෙන්න කර මොන අවුලකුද? ඇත්තටම බං කිලෝමීටර් 4ක් කියන්නේ එන්න චූටි දුරක් නේ බං මේ. බලහන්. කිලෝමීටරයක් තියෙනවා මෙතන ඉඳන් එන යව් ගානක්. නෑ මේ නැවක් දිගට බං ඉච්චර කිලෝමීටර් ගානක්. What is that? Comment කරන් යන්න පහලින්. ඌට වදින්නේ අපි ඌට වදිමු. මූ මූ තමයි පරයා. ඌත් එක්ක ඌට වලියක් තියෙන එක දවසක්. ඌට ගහලා තියෙනවනේ. පරයා මූ බල්ලා බං. බල්ලා. පරයා. අපි මේක හරවගෙන අරූගේ පැත්තට යමු. ගුටි කන්න හරි. මුටි කන්න හරි. අරන් යනවා තාම හරි. අර ටික හරි යනවා පාඩුවේ. පට්ට දුර ගිහින් තියෙන්නේ. ඕක යනවා දැන් ගොඩ බිමට. උන් තාම යන අර හරවගෙනත් තියෙනවා වගේ. ඒ දෙන්න නෑ වැඩක් නෑ. ආයෙත් ගන්නට ඔහො වැඩක් නෑ. උන් කෝ උන් AI එකෙන් නේ බං වැඩ කරන්නේ. මං හිතන්නේ උන්ගේ වදින්නේ බංAI එකෙන් බං. හිර වුණානේ. උන් AI එකට වැඩ කරන්නේ. උන් AI එකට ගෙවලා බලන්න. බප්පරයා. කරන්න. උන් ස්පීඩ් නෝ. කවුද මල්ලි මේ? අයි බං මුන් කියන තැනට දාන්නේ යව්වා නම් යව්ව තැනට දාන්න නැතුව උගේ ඉස්සරහින් ඉඳන් මොන ලේසි නේ බං මුන් මොකන්ද බං හැමදේම නැවෙන් කියන දේ අහනවද බං. මුත්තට නම් ඕක ටික කනවා කොහොමද? අං ගෙනා බං මට මේක කරන්න බෑ. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. යනවා..